Aiboan Sri Lanka, a very good morning to you. News, views, highlights, updates and opinions. This is Wake Up With That. I'm Dhananath Fernando. Today is 24th of August 2020. So we are reaching to a month end and I'm sure most of you must be looking for the 26th of August, that is the salary day. So this year, the 8th month has also reaching to an end. Of course, we sacrificed multiple months for COVID, so this year has been a little bit faster than we expected. Today's important is basically on 1812, the British army tried to invade Washington, and that's the main importance. And I have a meaningful thought for you as usual, that is from Dalai Lama, and he said the purpose of life is to be happy. With that, let's take a look at today's headlines. Of course, we have covered almost all the newspapers from Sinhala and English. අද අගෝස්තු මාසේ 24 වෙනිදා අපි දන්නවා අගෝස්තු මාසෙත් දැන් ක්‍රමක්‍රමයෙන් අවසාන වේගෙන යන්නේ. අගෝස්තු මාසේ සාමාන්‍යයෙන් හැම මාසෙම 26 වෙනිදා වගේ තමයි හැමෝම බලන් ඉන්නේ පඩි දවස් වෙද්දි. මොකද සාමාන්‍ය භාෂාවෙන් කියනවා නම් මාසේ අන්තිම වෙද්දි හැමෝම යන්නේ ටිකක් රිම් එකේ කියලා තමයි සාමාන්‍යයෙන් අපි කියන්නේ. කොහොම වුණත් අද අගෝස්තු මාසේ 24 වෙනිදා වැදගත් වෙන්නේ මේ බ්‍රිතාන්‍ය හමුදාවන් 1812 දී ඇමරිකාවේ වොෂින්ටන් ආක්‍රමණය කරන්න උත්සාහ දරුවා. ඒ සම්බන්ධයෙන් තමයි අද වැදගත්ම වන්නේ. එහි අනුස්මරණය අද පැවැත්වෙනවා. කොහොම වුණත් දලයි ලාමා මැතිතුමාගේ ප්‍රකාශයක් අපි ඔබට ගෙනෙන්න කැමතියි. තමයි ජීවිතයේ අරමුණ තමයි සන්තෝෂෙන් ඉන්න එක කියලා තමයි දලයි ලාමා කියන්නේ. අපි හැමෝම ජීවිතේ ප්‍රශ්නත් එක්ක සමහරවිට සන්තෝෂය කියන එක අපෙන් ගැලවිලා යනවා. ඉතින් ඕක තමයි අද අපිට ඔබට ඉදිරිපත් කරන්න තියෙන දවසේ වැකිය. ඒකම අපි බලමු අද දවසේ පුවත්පත්වල ප්‍රධාන සිරස්තල වෙතට තමයි දැන් අවධානය යොමු කරන්නේ. අපි මුලින්ම අද බලන්නේ මව්බිම පුවත්පතේ සිරස්තලය වෙත. මව්බිම පුවත්පතේ සිරස්තල දෙකක් සුපුරුදු පරිදි ප්‍රධාන වශයෙන් තියෙනවා. ඉන් පළවෙනිම සිරස්තලය තමයි ඊටාත්ම කනගාටුදායක පුවතක්. මලගෙවල් වල ගොස් එමින් සිටියේදී 8 දෙනෙක් මරු දකින බව තමයි මව්බිම වාර්තා කරන්නේ. අලව්වේ අවාසනාවන්ත ලෙස මරණ 5ක්, ඒ වගේම ඇල්ලේ දී ප්‍රපාතයට වැටි තවත් මරණ 3ක් සිදු වූ බව මව්බිම වාර්තා කරනවා. ඒ වගේම යද්දී වාහනේම ගිය අය යතුරු පැදියකින් නාපසු ඇවිත් කියලා තමයි වාර්තා කරන්නේ අද මව්බිම පුවත්පත ප්‍රධාන පුවතින්. ඒ වගේම මව්බිම පුවත්පතේ දෙවන ප්‍රධාන පුවතින් වාර්තා කරන්නේ අංගොන ලොක්කාගේ වෙඩික්කරු චමියා වෙඩිකා නසී රටින් පනින්න හැදූ වැල්ලේ සාරංග ඇතුළු 4ක් කටුනායකදී මාට්ටු කියලා තමයි වාර්තා කරන්නේ මව්බිම පුවත්පත. මම මුලින්ම එක්කගෙන යනවා ඔබ මේ පළමු සිරස්තලය වෙන 8 දෙනෙක් ජීවිතක්ෂයට පත් වූ පුවත පිළිබඳව අද මව්බිම වාර්තා කරන ආකාරය ඔබට ඉදිරිපත් කරන්න. නමුත් ඊට කලින් ලංකාදීප පුවත්පතේ ප්‍රධාන සිරස්තලය ඔබට ගෙනෙන්න කැමතියි. ඒ තමයි රටින් පනින්න යද්දී පාතාලය 4ක් ගුවන් තොටේදී කොටු වෙති කියලා තමයි ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. ලක්ෂ 29කුත් අරන් ඩුබායි යන්න හදලා කියලායි ලංකාදීප ප්‍රධාන පුවතින් අද වාර්තා කරන්නේ. අද දිනවෙන පුවත්පතේ ප්‍රධාන සිරස්තලය සාරධර්ම වලින් පිරිපුන් සමාජයක් හදන්න දහම් පාසල් අධ්‍යාපනය අනිවාර්ය කළ යුතුයි කියලා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රකාශය තමයි අද දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තලය ලෙස වාර්තා කරන්නේ. This is a Daily Mirror top story today. Yoshita denies owing hotel inside Singharaja. Today the main story from Daily Mirror newspaper. Bringing your attention to Ceylon today. Group of CEB engineers allege foul play possible in Norwich in a nationwide blackout is the main story from Ceylon today on 24th of August. This is Daily Financial Times. Opposition slams power concentration on Rajapaksa's is the main story today on Daily FT. Those were the top stories from the national newspapers today. Now we would like to bring your attention to the detailed stories, and I first take Mawbima newspaper, the main story. Mawbima පුවත්පතේ ද ප්‍රධාන සිරස්තලෙන් වාර්තා කළේ 8 දෙනෙක් ඊයේ දිනේදී ජීවිතක්ෂයට පත් වූ බව. ඒ මූලික වශයෙන්ම රියානතුරු වලට භාජනය වීම නිසා. ඒ අනුව මව්බිම අද වාර්තා කරන්නේ ඇල්ල වැල්ලවාය මාර්ගයේ රාවණ අධියැල්ල ආසන්නයේදී පෙරේදා උදෑසන වෑන් රථයක් මාර්ගයේ නිවත්
ඉවතට පැන අඩි 150ක ප්‍රපාතයකට පෙරළීමෙන් සිදු වූ රියාන තුනෙන් එහි සිටි පුද්ගලයන් තිදෙනෙකු එම ස්ථානයේම ජීවිතක්ෂයට පත් වූ බව තමයි මව්බිම වාර්තා කරන්නේ. මේ අනතුරින් මිය ගොස් ඇත්තේ බදුල්ල විදුලි බල මණ්ඩලයේ තනීම් අංශයේ සේවය කරමින් සිටි විදුලි අධිකාරීවරයන් වන පස්සර මාඋස්සාගම WM සුබසිංහ මහතා සහ ගාල්ල පදිංචි TJ උදය කුමාර යන දෙදෙනා තමයි එතනම එම ස්ථානයේදීම මිය ගොස් තිබෙන්නේ. ඒ වගේම වාහනයේ රීදු ලෙස කටයුතු කර බදුල්ල අලුගොල්ල පදිංචි AHM විමලසේන මහත්මයාත් මෙහිදී ජීවිතක්ෂයට පත් වූ බව තමයි වාර්තා කරන්නේ මව්බිම පුවත්පත. ඉතාමත්ම කනගාටුදායක පුවතක් අද වාර්තා කරන්නේ මව්බිම පුවත්පතේ මේ පෙරේදා දිනේදී සිදු වූ රියානතුර පිළිබඳව. ඉතින් සාමාන්‍යයෙන් සතියන්තවල නිමාඩුවට ගිහිල්ලා එද්දී පාරවල් වල වාහන වැඩි වෙනවා, විශේෂයෙන්ම මේ දුර පළාත් වලින් ඉඳන් එන වාහන. ඉතින් අපි හැමෝටම ආරාධනා කරනවා කල්පනාවෙන් රිය පදවන්න කියලා. හැමදාම පත්තරේ බැලුවොත් බොහෝ වෙලාවට රියානතුරු ප්‍රමාණය වැඩි. ඒ වගේම මේ මලගෙවල් වල ගිහිල්ලා විවිධ ගමන් බිමන් ගිහිල්ලා කාර්යබහුල ජීවිතත් එක්ක සමහරවිට වේගෙන් රිය පදවනවා වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි ඔබට මතක් කරනවා නැවතත් ඔබගේ ජීවිතය ගැන සහ අනෙක් මිනිසුන්ගේ පදිකයන්ගේ ජීවිත ගැන අවධානයෙන් කටයුතු කරන්න කියලා. මව්බිම පුවත්පතේ සහ ලංකාදීප පුවත්පතේ වගේ බොහෝ පුවත්පත්වල අද තවත් ප්‍රධාන සිරස්තලයක් තමයි මේ අංගොඩ ලොක්කාගේ වෙඩික්කරු චමියා වෙඩිකා නසී කියන පුවත. මම ලංකාදීප පුවත්පතෙන් එම පුවතේ හැඳින්වීම ඉදිරිපත් කරන්න මව්බිම පුවත්පත මේ පිළිබඳව වාර්තා කරනවා. කෙසේ වෙතත් එකම පුවත තමයි මෙහිදී වාර්තා කරන්නේ. ඉන්දියාවේ සිට මීට සති කිහිපයකට ඉහතදී මිය ගිය අය සඳහන් වුණු සංවිධානාත්මක අපරාධකරුවෙකු අංගොඩ ලොක්කා නැමැත්තාගේ ප්‍රධාන වෙඩික්කරු ලෙස සැලකෙන චමින්ද එදිරිසූරියවත් චමියා නැමැත්තා ගම්පහ ඔරුතර ප්‍රදේශයේදී පෙරේදා රාත්‍රී 11ට පමණ සිදු වූ පොලිස් වෙඩිපහරකින් මරණයට පත් වූ බව තමයි වාර්තා කරන්නේ. ඒ වගේම මව්බිම පුවත්පත වාර්තා කරන ආකාරයට රටින් පනින්න හැදූ වැල්ලේ සාරංග ඇතුළු 4ක් කටුනායකදී හසුණු බවත් මව්බිම පුවත්පත වාර්තා කරනවා. එම පුවත්පතට අනුව ඩුබායි රටේ සිට මෙහෙවන එම පුවත්පතට අනුව ලංකාවේ සිට ඉන්දියාවේදී ඝාතනයට ලක් වූ බව කියන අංගොඩ ලොක්කාගේ කල්ලියේ වෙඩිකරු වන චමින්ද එදිරිසූරියවත් චමියා ගම්පහ ඔරුතොටදී පොලිස් වෙඩිපහරින් මරණයට පත් වුණා. ඒ වගේම මේ ඩුබායි හරහා පැන යන්න උත්සාහ කරපු සාරංගත් ගුවන් තොටුපළේදී කොටු වුණු බව තමයි මව්බිම පුවත්පතත් ලංකාදීප පුවත්පතත් අද වාර්තා කරන්නේ. ලංකාදීප පුවත්පත මේ පිළිබඳව තරමක් සවිස්තරාත්මකව වාර්තා කරනවා. රටින් පනින්න යද්දී පාතාලය 4ක් ගුවන් තොටේදී කොටුවේ ලක්ෂ 29ක අරන් ඩුබායි යන්න හදලා කියලා තමයි සුජිත් හේවාජුලිගේ ඉන්දිකා රාමනායක ශ්‍රීනාත් ප්‍රසන්න ජයසූරිය සහ කටුනායක TKP කපිල වාර්තා කරන්නේ. ඩුබායි රාජ්‍යයට හොරඩහසීම පලා යාමට උත්සාහ දරූ ප්‍රසිද්ධ පාතාල නායකයෙකු ලෙස සැලකෙන සාරංග ප්‍රදීප් හෙවත් වැල්ලේ සාරංග නැමැත්තා ඇතුළු ප්‍රබල අපරාධකරුවෝ සිව් දෙනෙක් රුපියල් ලක්ෂ 29ක මුදලක්ද සමග කොළඹ අපරාධ කොට්ටාසේ නිලධාරීන් කණ්ඩායමක් විසින් කටුනායක ගුවන් තොටුපළේදී ඊයේ අලුයම 2:30ට පමණ අත්අඩංගුවට ගත් බව තමයි වාර්තා කරන්නේ. ඉතින් කොහොම වුණත් මේ දිනවල ඉතා ඉක්මනින් මේ පාතාල ක්‍රියාකාරකම් වලට දැඩි මෙහෙයුමක් එල්ලවන බවත් පෙනෙන්න තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම මේ මද්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් අත්අඩංගුවට ගන්නා බවකුත් පෙනෙන්න තිබෙනවා. ඉතින් ඒවා ඉතාමත්ම සාධනීය ලක්ෂණ. කෙසේ වෙතත් මම හිතන්නේ වැදගත් දේ වෙන්නේ මේ ක්‍රියාපටිපාටි ඉදිරියටත් පවත්වාගෙන යන්නේ කොහොමද සහ මේක ඇතිවන ස්ථාන වළක්වන්න. මොකද නැත්තම් හැමදාම මේ අල්ලල්ල යන මේ සෙල්ලම කරන්නත් අමාරුයි. ඒ නිසා කුඩු ලංකාවට එන එක නවත්තන්නේ කොහොමද සහ මේ පාතාල ක්‍රියාකාරකම් සම්පූර්ණයෙන් මර්ධනය වෙලා පාතාලයක් නොමැති පරිසරයක් ඇති කරන්නේ කොහොමද කියන එක තමයි මම හිතන්නේ මූලික වශයෙන් අපි බලන්න අවශ්‍ය වෙන්නේ. අපි පුවත්පත්වල වාර්තා දැක්කට පස්සේ අපිට එහෙම තමයි හිතෙන්නේ මේක නවත්ත ගන්න පුළුවන් නම් හොඳයි කියලා. අපි දැන් බලමු ඉංග්‍රීසි පුවත්පත් කීපයක ප්‍රධාන සිරස්තල සහ එහි අතුරු සිරස්තල කිහිපයක්. I first take Ceylon today from the English newspapers on 24th of August. The main story today on Ceylon today is group of CEB engineers allege foul play possible in nationwide blackout. While alleging the possibility of foul play, a group of Ceylon electricity board technical engineers and superintendents wanted
the committee appointed by Minister of Power and Energy Dala Salaha Peruma to investigate the breakdown of the CEB national power grid on 17th August 2020 to look into what prevented the two generators installed at Norochole power plant being in operation at the time of the countrywide blackout. Another story from Ceylon Today, the main story today. However, Ceylon Today and also Daily Mirror reports that with a question mark, Dallas to resign. And according to this report, Minister of Power Dala Salaha Peruma will step down from his post if the committee appointed to probe the recent island-wide power cut shows the fault is with his ministry, according to Dala Salaha Peruma. Dala Salaha Peruma raised his concerns at a public meeting held in Akurassa, Matara. He added the blackout occurred 96 hours after he officially assumed duties. And speaking further, Dala Peruma stated that he is still learning about what is happening in his office and when he had to face this unfortunate incident, according to Dala Salaha Peruma. I thought just to give you a quick update on what is this energy crisis and why this power breakdown occurs is the main question. Of course, there has been multiple theories have been expressed over this. However, what we need to understand is that every unit of electricity that we consume is not equally priced, because when in the peak hours, especially that is from 6 p.m. to about 10-11 p.m. every day, there has to be more power to be generated because all the households are going to switch on their lights, watch TV, so the power demand goes up. So when the power demand goes up, we have multiple sources of power generation, mainly from hydro and then from coal and then from thermal. So hydropower is very cheap, which is about 6 rupees per unit. But when it comes to coal and thermal, the rate of unit increases, and it increases especially for thermal for about 25 to 35 rupees when it comes to thermal. So during the peak hours, the hydropower can't match the demand, so our grid has to occupy the coal and the thermal. So that's where the issue comes in. And when you use the power, the thermal and the coal, sometimes even if it's not also adequate, the Ceylon Electricity Board has to purchase power from the private suppliers for the main grid, and that is another costly exercise. And there's a story, or there's multiple opinion expressed over this, that the engineers or some other high powers are going to create an issue and then buy power from the private sector with a commission, so that their pockets are going to go deep, and public or the general public have to spend more money from their taxes to cover the CEB losses. So that has been the story. So as people, we also have a responsibility to use electricity very carefully, especially during the peak hours. ඇත්තටම මේ විදුලි අර්බුදය ගැන වතාවන් ගණනාවකදීම සඳහන් වුණා. පසුගිය රජය 2019 අවුරුද්දේදී මේ වගේම වාතාවරණයකට මුහුණ දෙන්න සිදු වුණා. ඉතින් මේ විදුලි බලය සම්බන්ධයෙන් වතාවන් ගණනාවකදී මේ ඇතිවෙච්ච ප්‍රශ්නේදී මම හිතන්නේ අපිත් අවබෝධ කරගන්න ඕනේ ඇයි මේක මෙහෙම වෙන්නේ කියලා. අපේ විදුලි බලය සාමාන්‍යයෙන් උත්පාදනය කරන ක්‍රම ගොඩක් තිබෙනවා. ඉතින් එකක් තමයි අපි කියන්නේ ජල විදුලිය, එක තමයි අඩුම මුදලක් යන්නේ විදුලි උත්පාදනය සඳහා. සාමාන්‍යයෙන් ඒකකයක් සඳහා රුපියල් 6ක් 12ත් අතර ගාණක් වගේ තමයි යන්නේ මගේ මතකේ නිවැරදි නම්. හැබැයි මම හිතන්නේ අපිට අපගේ විදුලි බල ඉල්ලුම වැඩි වෙන අවස්ථාවේදී, ඒ කියන්නේ සාමාන්‍යයෙන් උදේ සාමාන්‍යයෙන් හවස 6ත් හවස 11ත් අතර වගේ ප්‍රමාණයකදී තමයි අපේ විදුලි බල ඉල්ලුම ඉතාමත්ම වැඩි. ඉතින් මේ විදුලි බල ඉල්ලුම ඉතාමත්ම වැඩි වෙන අවස්ථාවේදී අපිට ජල විදුලියෙන් පමණක් කවදාවත් අපේ විදුලි බල සැපීම සම්පූර්ණයෙන් ලබා දෙන්න විදියක් නැහැ. ඉතින් ඒ වගේ වෙලාවදී ලංකා විදුලි බල මණ්ඩලයට සිදු වෙනවා ඔවුන්ගේ තිබෙන තාප බලාගාර සහ ගල්ලඟුරු බලාගාර ක්‍රියාත්මක කරවන්න. ඉතින් මේ තාප බලාගාර සහ ගල්ලඟුරු බලාගාර එකපාර ක්‍රියාත්මක කරන්න බෑ. ඒ සඳහා උෂ්ණත්වය සකස් කරන්න ඕනේ. ඒක ටිකක් දින කිහිපයක් ගතවන ක්‍රියාවලියක්. ඉතින් එහිදී අපිට තාප බලාගාර සක්‍රිය කරද්දී ඒ සඳහා යන වියදමත් ඉතාමත්ම වැඩි. ඉතින් බොහෝ අවස්ථාවලදී ඒ ඉල්ලුමත් මදි වුණොත් එහෙම බොහෝ වෙලාවට කරන්නේ පුද්ගලික අංශයෙන් අපි විදුලිය මිලදී ගන්නවා. පුද්ගලික අංශයත් සමහර කුඩා බලාගාර නිෂ්පාදනය කරලා විදුලිය නිෂ්පාදනය කරලා ප්‍රධාන ධාරාවට සපයනවා. ඒ හරහා
විදුලිය මිලදී ගන්නවා විදුලි බල මණ්ඩලය. ඉතින් බොහෝ වෙලාවට චෝදනා කරන්නේ මේක හිතාමතාම ප්‍රශ්නයක් ඇති කරලා ඊට පස්සේ පුද්ගලික අංශයෙන් විදුලි බලය මිලදී අරගෙන එතනින් යම්කිසි ගාණක් වැඩි මුදලකට මිලදී අරගෙන මහා මාෆියාවක් ක්‍රියාත්මක වෙන බවයි සඳහන් කරන්නේ. කොහොම වුණත් අපි බලමු කමිටු වාර්තාව වෙනකන් අපිත් බලන් ඉන්නේ මොකක්ද ඇත්තටම මේකට ප්‍රශ්නේ කියලා. ඉතින් විදුලි බලය එකපාර අඩුනාට පස්සේ නැවත වරක් තාප බලාගාරය සක්‍රිය කරන්න ටික දවසක් යනවා. ඉතින් මේ දිනවල විශේෂයෙන්ම විදුලි බල ඉල්ලුම අඩුයි ලංකාවේ. මොකද සංචාරක කර්මාන්තය ක්‍රියාත්මක වෙන්නේ හරියාකාරයෙන්. ඒ වගේම කොවිඩ් තත්ත්වය නිසා සමහර ව්‍යාපාර නිසි පරිදි ක්‍රියාත්මක වෙන්නේ නැහැ. නිසා ඇත්තටම විදුලි බල අර්බුදයක් නෑ කියන අපිට හදන විදුලි බල ප්‍රමාණය ප්‍රමාණවත් අපේ විදුලි බල ඉල්ලුමට. නමුත් ප්‍රශ්න වෙලා තියෙන්නේ එකපාරටම තාප බලාගාරයක් කැඩුනොත් එහෙම මේ ග්‍රිඩ් එක නැත්තම් මේ ප්‍රධාන මෙහෙයුම නැවත සමබර කරගන්න අඩුම ගානේ අර විශේෂයෙන්ම තාප බලාගාරවල උෂ්ණත්වය එහෙම හදාගෙන ඒක කරගන්න දින කිහිපයක් ගත වෙනවා. ඉතින් ඒ නිසා තමයි මම හිතන්නේ මේ විදුලි බල බිඳ වැටීම සිදුුනේ. නමුත් අපි බලමු මොකද්ද විශේෂඥ කමිටු වාර්තාවෙන් කියන්නේ කියලා මේ සම්බන්ධයෙන්. With that, I bring your attention to Daily Mirror as well. Daily Mirror, the main story is from the late city edition. Yoshitha denies owing hotel inside Singharaja. Mr. Yoshitha Rajapaksa, the son of Prime Minister Mahinda Rajapaksa, yesterday denied allegations by environmentalist Sajeeva Chamikara that the controversial road construction inside the Singharaja Forest Reserve was being done by the army to connect the main road to a hotel owned by him, according to this report. Environmentalists alleged Singharaja road construction was connecting main road to the hotel. Yoshitha to pursue legal action against false claims and certain groups attempting to tarnish Rajapaksha image is the main story today on Daily Mirror. Also, Daily Mirror today reports that snare kills another leopard in Doluwa. 8 leopards killed as a result of snaring for this year. Pressure to lungs have led to dyspnea. Estate management's more vigilant now. People don't inform DWC about these incidents are the main sub stories on according to this news story. Another leopard succumbed to injuries as a result of snaring early yesterday, raising the total count of leopard deaths to 8 just for this year, and this is indeed very unfortunate. Today another story on Daily Mirror newspaper. With that, let's take a look at the Daily Financial Times front page, couple of main stories. The Daily Financial Times report that funding for COVID hit business tops rupees 100 billion. BOC leads the applications and Valib Combanks head in disbursements. A total of 50% of businesses and service sector led by trade services, 34% to businesses in industry sector and 16% in agricultural sector. According to the Daily Financial Times report that the concessionary financial support for COVID hit businesses and entrepreneurs from the banking sector has topped to 100 billion mark, the central bank revealed according to the Daily FT main story. මේ පුවතින් වාර්තා කරන්නේ ප්‍රධාන වශයෙන්ම ඇත්තට මේ COVID-19 නිසා අර්බුදයට පත්වෙච්ච ව්‍යාපාර සඳහා රජය මගින් අපි කියන්නේ සෞභාග්‍ය දැක්ම යටතේ විශේෂයෙන්ම ණය පහසුකම් ක්‍රමයක් ඉදිරිපත් කළා. ඒ අනුව එම ප්‍රමාණය දැන් බිලියන 100 ඉක්ම වූ බව තමයි Daily Financial Times පුවත්පත වාර්තා කරන්නේ. ඒ අනුව මහජන ලංකා බැංකුව තමයි ඒ අතරින් වැඩිම මුදල් ප්‍රමාණයක් ලබා දීලා තියෙන්නේ බිලියන 21ක ප්‍රමාණයක්. ඒ අනුව ණය ඉල්ලුම්පත් 9182ක් සඳහා ඔවුන් මෙම මුදල ලබා දීලා තිබෙනවා. ඒ වගේම කොමර්ෂල් බැංකුව සහ තවත් බැංකු කිහිපයක්ම මේ ලෙස මේ COVID-19 අර්බුදයෙන් ගැටලුවට පත්වෙච්ච ව්‍යාපාර සඳහා මූලික වශයෙන් සහන ලබා දීම සඳහා වන ණය පහසුකම් ක්‍රමය සඳහා සහන ලබා දුන්නා. Daily FT පුවත්පතට අනුව තමයි එම වාර්තාව ඉදිරිපත් කරන්නේ. ඒ වගේම ක්‍රෙඩිට් අපි දන්නවා මේ ක්‍රෙඩිට් කාඩ් එහෙම නැත්නම් ණයකර කාඩ් පත් සඳහා අපි දන්නවා ගෙවන්න තියෙන මුදලට යම්කිසි පොලියක් අය කරනවා. එයත් මම හිතන්නේ අත්හිට වූ බව වාර්තා කරලා තිබෙනවා අද දිනේදී පසුගිය සතියේ ගත තීරණයක් අනුව. ඒ අනුව ගෙවන්න අවශ්‍යතාවයක් නැහැ කියන එක නෙවෙයි ඒකේ අදහස. පොලිය ගෙවීම තාවකාලිකවත් හිටුවා තිබෙනවා මේ කොවිඩ් අර්බුදයේ තත්වයෙන්
ඉදිරියට එනකම්. ඉතින් මේ වගේ සහන ගණනාවක්ම ලබා දීලා තිබෙනවා කොවිඩ් අර්බුදය නිසා අර්බුදයට පත්වෙච්ච ජනතාව වෙනුවෙන්. ඒ තමයි ඩේලි FT පුවත්පතේ ප්‍රධාන පුවත. ඒ වගේම ඩේලි FT පුවත්පත වාර්තා කරන ආකාරයට මේ අයවැය සම්බන්ධයෙන් අපි දන්නවා රජය ඉදිරිපත් කරන නියමිතයි විසර්ජන පනත් කෙටුම්පතක් මේ ඉදිරි මාස කිහිපයේදී වියදම් සඳහා. ඒ අනුව වැඩිම මුදලක් වෙන් කරලා තිබෙන්නේ රාජ්‍ය පරිපාලන හා සුදේශ කටයුතු අමාත්‍යාංශයට සහ ආරක්ෂක අමාත්‍යාංශයට කියලා ඩේලි FT පුවත්පතද වාර්තා කරනවා. Public services defense ministries get highest allocations from rupees 1.7 trillion vote on account. According to Chandini Kirinde, who reports this vote on account to cover state expenditure from September to December placed on order book of Parliament ahead of the debate this week. Public Service, PC and LG Ministry get largest chunk of 200 billion with 83 for pensions department. Defense gets 175 and Public Finance Ministry gets 136 billion, but mainly to cover recurrent expenditures according to Daily Financial Times. In the meantime, Daily FT reports that e-registry proposal by DCS satisfies much needed reform for MSEs, says advocate. මේ පුවතින් වාර්තා කරන ඇත්තට මේ අලුතෙන් ජනසංඛ්‍යා ලේඛන හා තොරතුරු දෙපාර්තමේන්තුව ඉදිරිපත් කරන්න හදන ක්‍රමවේදයක් මේ කුඩා හා ශුද්‍ර ව්‍යාපාර ඉක්මනින් ලියාපදිංචි කරන්න අන්තර්ජාලය ඔස්සේ ක්‍රමවේදයක් යෝජනා කරන්න හදනවා. ඉතින් ඒ ක්‍රමවේදය ඉතාමත්ම සාර්ථක ක්‍රමවේදයක් කියලා තමයි මේ ඇඩ්වොකාට් ආයතනය ප්‍රකාශ කරන්නේ. මොකද අපි දන්නවා විශේෂයෙන්ම කුඩා හා ශුද්‍ර ව්‍යාපාර සඳහා විශාල අවධානයක් මෙවර ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවේ සිදු කළ කතාවේදීත් අවධානය යොමු කළා. විශේෂයෙන්ම ගෘහස්ත කර්මාන්ත පදනම් කරගෙන මේ ආර්ථිකය ඉස්සරහට ගෙන යන්න ඕන කියන එක තමයි මේ රජයේ මූලික ආර්ථික ප්‍රතිපත්තිය වෙලා තියෙන්නේ. ඉතින් එහෙම ක්‍රමයකින් ආර්ථිකය ඉස්සරහට අරගෙන යද්දී විශේෂයෙන්ම මේ කුඩා හා ශුද්‍ර පරිමාණ ව්‍යාපාර ලියාපදිංචිය සහ ඔවුන්ට තිබෙන රෙගුලාසිමේ බාධා ඉවත් කිරීම ඉතාමත්ම වැදගත් කියලා තමයි අද Daily FT පුවත්පත වාර්තා කරන්නේ. ඒ වගේම වාර්තා කරනවා අද Daily FT පුවත්පත මේ රජය අර්ථාපල් සඳහා අර්ථාපල් ගෙන්වීම සඳහා 10% බද්දක් ඉදිරිපත් කළ බව. Government ups levy on imported potatoes by 10%. The Finance Ministry yesterday announced it has further increased the tax on imported potatoes by 5 rupees or 10% to a 55 rupee a kilogram, according to Daily Financial Times. The move to last for 4 months is ensure a higher price for the harvest of the local potato farmers, according to Daily Financial Times reporting today. With that, we are taking a short commercial break. Today we covered mainly the English newspapers as Sinhala newspapers, the front page main stories. We have more stories to bring it to you. So we'll connect you back after this short commercial break. Stay tuned. This is Wake Up With That. Welcome back. You are watching Wake Up With That, your favorite morning TV program. මාමීලකට තෝරගන්නේ මව්බිම පුවත්පතේ පළමු පිටුවේ සිරස්තල කිහිපයක්. මව්බිම පුවත්පතේ අද තවත් සිරස්තල කිහිපයක් ඉන්නව වාර්තා කරනවා. ඒ අනුව ප්‍රධාන සිරස්තලයක් තමයි පාස්කු ප්‍රහාරයෙන් පසුවත් ජීවිත තර්ජන සහිත ලිපියක් මට එවා තිබුණා. නෙල්ලිගල විහාරාධිපති හිමියෝ පාස්කු කොමිසම හමුවේ හෙළි කරති කියලා අද වාර්තාවක් තිබෙනවා. මේ පිළිබඳව තවදුරටත් වාර්තා කරන මව්බිම පුවත්පත අද දිනේදී මූලික වශයෙන් සඳහන් කරන්නේ පාස්කු ප්‍රහාරයෙන් සති 3කට පසු එනම් 2019 මැයි මාස 14 වෙනිදා නෙල්ලිගල ප්‍රධාන ස්වාමීන් වහන්සේට කෙරෙන අවසන් නිවේදන ලෙස සඳහන් කර දෙවියන් වහන්සේගේ නාමයෙන් නුඹ ළඟදීම අවසන් කරන බවට සඳහන් ලිපියක් මගින් තමන්ට ජීවිත තර්ජන එල්ල කර තිබුණු බව නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානාධිපති වතුර කුඹුරේ ධම්මරතන හිමියෝ පාස්කු ප්‍රහාරය පිළිබඳ ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් සඳහන් කළ බව තමයි වාර්තා කරන්නේ. එහිදී සඳහන් කරන්නේ නුඹ සිතා සිටින්නේ සියලු දෙනා අත්අඩංගුවේ කියාද නැහැ. නුඹ දෙවියන් වහන්සේ වෙත ගොස් පව් සමා කර ගනු යනුවෙන් සඳහන් එම ලිපියේ පාස්කු ප්‍රහාරයට පෙර සහරාන් හෂීම් පෙනී සිටි වීඩියෝ ඇති ලාංඡනය සහ තවහිද් ජමාත් සංවිධානයේ ලාංඡනයේද සටහන්ව තිබූ බව උන්වහන්සේ ප්‍රකාශ කරා. 2016 වසරේදී නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේදී ශාක්‍ය සුගන්ධ කුටිය ඉදිකරමින් සිටින අවස්ථාවේ මුස්ලිම් ජාතිකයන් 5 දෙනෙකු ඒ අවට රැඳී සිටි බවත් ඉන් එක් අයෙකු සහරාන් හෂීම් බවත් ධම්මරතන හිමියෝ කොමිසම හමුවේ පළමුවරට සාක්ෂි ලබා දෙමින් ප්‍රකාශ කළ බව තමයි අද වාර්තා කරන්නේ මව්බිම පුවත්පත.
ඒ වගේම අවසනාවන්ත තවත් පුවතක් තිබෙනවා. ඒ තමයි කොරෝනා 12 වෙනි බිල්ලත් ගනී ඉන්දියාවේ සිට පැමිණි ආසාදිත කතක් මෙලෙස අවසනාවන්ත ලෙස ජීවිතක්ෂයටපත් වූ බව තමයි වාර්තා කරන්නේ මව්බිම පුවත්පත. ඒ අනුව ඉන්දියාවේ සිට පැමිණි කාන්තාවක් 47 වර්ධි කාන්තාවක් මෙලෙස ජීවිතක්ෂයටපත් වුණා. 12 වන මරණය ලෙස ශ්‍රී ලංකාවෙන් වාර්තා වෙනවා කොරෝනා කොරෝනා ආසාදිත තත්ත්වය හමුවේ. ඒ වගේම අද දිනේදී මව්බිම පුවත්පත වාර්තා කරනවා සිරගත මව්වරුන්ගේ වයස 5ට අඩු දරුවන් ගැන අගමැති ඇස යමුවේ කියලා තමයි අද වාර්තා කරන්නේ. අවුරුදු 5ට අඩු දරුවන් 46ක් හිරගෙවල් වල නිදහස් කිරීමට අදාළ පියවර ගන්නයි රාජ්‍ය ඇමතිනියට උපදෙස් කියලා තමයි අද වාර්තා කරන්නේ මව්බිම පුවත්පතේ. ඒ අනුව ජනාධිපති හිටපු ජනාධිපති සහ වර්තමාන අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා උපදෙස් දීලා තිබෙනවා විශේෂයෙන්ම මේ සිරගත වූ මව්වරුන්ගේ දරුවන් සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න කියලා. ඉරිදා මව්බිම පුවත්පත මගින් පමණක් ඊයේ පළමුවරට අනාවරණය කළ දිවයිනේ විවිධ බන්ධනාගාරගතවල සිරගතව සිටින මව්වරුන් සමග සිටින දරුවන් 46 දෙනාට නිදහසක් ලබා දීම සඳහා ඉදිරි කටයුතු සොයා බලා ක්‍රියා කරන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා බන්ධනාගාර ප්‍රතිසංස්කරණ හා සිරකරුවන් පුනරුත්ථාපනය කිරීම පිළිබඳ රාජ්‍ය අමාත්‍ය සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ මහත්මියට දැනුම් දුන් බව තමයි වාර්තා කරන්නේ. ඒ අනුව මේ වන විට ඔවුන් පිළිබඳව සියලු තොරතුරු රැස් කරමින් තිබෙන බවත් එම දරුවන්ට නිදහස ලබා දීමට දාන නෛතිකමය පහසුකම් සහ අවශ්‍ය ක්‍රියාමාර්ග ගැන කඩිනමින් අග්‍රාමාත්‍යතුමන් දැනුවත් කරන බවත් ඇමතිනි සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ මහත්මිය ප්‍රකාශ කළ බව තමයි සඳහන් කරන්නේ. ඒ වගේම ඉන්දිය මහ කොමසාරිස් තුමා සහ දෙමළ සන්ධානය අතර වෙච්ච සාකච්ඡාවේ පුවතකුත් වාර්තා කරනවාද මව්බිම පුවත්පත. ඒ අනුව දෙමළ ජනතාවගේ ගැටලු වෙනුවෙන් ඉන්දියාව ඉදිරියටත් පෙනී සිටිනවා කියලා තමයි අද දිනේදී වාර්තා කරන්නේ මව්බිම පුවත්පත. ශ්‍රී ලංකාවේ දෙමළ ජනතාවගේ දේශපාලන ගැටලු වලට විසඳුමක් ලබා ගැනීමේ උත්සාහයේදී ඉන්දියාවේ මැදිහත් වීම තවදුරටත් පවතුණු ඇති බව ඉන්දිය මහ කොමසාරිස් ගෝපාල් බංග්ලේ මහතා දෙමළ ජාතික සන්ධානය හමුවේ ප්‍රකාශ කර සිටි බව තමයි මව්බිම වාර්තා කරන්නේ. ඒ වගේම සජිත් ප්‍රේමදාස මහතා ප්‍රකාශ කරන්නේ රාජ්‍ය අනුග්‍රහය නැතත් පූජනීය ස්ථාන රැකගන්න කැප වෙනවා කියලා තමයි සජිත් ප්‍රේමදාස මහතා ප්‍රකාශ කරන්නේ අද මව්බිම පුවත්පතට අනුව. ඒ වගේම එහිදී වැඩිදුරටත් සඳහන් කරන්නේ රාජ්‍ය බලය සහ රාජ්‍ය අනුග්‍රහය නොමැතිවත් සංස්කෘතික වටිනාකමකින් යුත් පූජනීය ස්ථාන රැක ගැනීම සඳහා සසුනට අරුණ වැඩසටහන යටතේ කටයුතු කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ප්‍රකාශ කරනවා. ඔහු ප්‍රකාශ කරන්නේ සසුනට අරුණ වැඩසටහන අතරමඟ නවත්වන්නේ නැහැ කියලා තමයි ඔහු ප්‍රකාශ කරන්නේ. ඒ වගේම වසන්ත සමරසිංහ මහතා ප්‍රකාශ කරන්නේ පොරොන්දු වූ පරිදි නැගෙනහිර ජැටියේ මෙහෙයුම් වහාම අරඹන්න කියලා තමයි එතුමා ප්‍රකාශ කරන්නේ. ඒ අනුව එතුමා ඉල්ලා සිටින්නේ විශේෂයෙන්ම මහා මැතිවරණයට පෙර අගමැතිවරයා පොරොන්දු වූ පරිදි කොළඹ වරායේ නැගෙනහිර ජැටිය කොළඹ වරාය යටතේ වහාම ආරම්භ කළ යුතු බව දූෂණ විරෝධී හඬ සංවිධානයේ කැඳවුම්කරු වසන්ත සමරසිංහ මහතා තමයි එලෙස ප්‍රකාශ කරන්නේ. ඒ වගේම කර්මාන්තකරුවන්ගේ දිනය යලිත් ආරම්භයි කියලා තමයි තවත් වාර්තාවක් ඉදිරිපත් කරන්නේ. මේ විමල් වීරවංශ මහතාගේ අමාත්‍යාංශය යටතේදී මීට කලින් කර්මාන්තකරුවන් වෙනුවෙන් වෙනම මහජන දිනයක් තිබ්බේ නැහැ. ඒ අනුව විමල් වීරවංශ මහතාගේ මෙදිහත් වීම අනුව එතුමා කුඩා හා කර්මාන්ත අමාත්‍යවරයා ලෙස අද දින සිට නැවතවරක් එතුමාගේ සංකල්පයකට අනුව කර්මාන්තකරුවන් වෙනුවෙන්ම එතුමා සියලු ප්‍රශ්න එතරදිම සාකච්ඡා කර විසඳීම සඳහා උදෑසන 10 සිට කර්මාන්ත දිනේදී බලාපොරොත්තු වෙන බව තමයි අද වාර්තා කරන්නේ මව්බිම පුවත්පත. ඒ වගේම වාර්තා කරනවාද මූල්‍ය සේවා ආයතන ගැන පැමිණිලි වලට හොට්ලයින් එකක් ලබා දීලා තිනවා ශ්‍රී ලංකා මහ බැංකුව විසින්. අපි දන්නවා මේ විශේෂයෙන්ම මූල්‍ය සේවා සපයන ආයතනත් එක්ක විශාල අර්බුද ගණනාවක් පසුගිය දිනවල වාර්තා වුණා. ඒ වගේම මේ අර්බුද සම්බන්ධයෙන් විවිධ මතපල වුණා. ජනතාව මුලා කිරීම සම්බන්ධයෙන් ඔවුන්ගේ සල්ලි වලට වෙච්ච දෙයක් නැතිවීම සම්බන්ධයෙන්. ඉතින් ඒ අනුව මහ බැංකුව දුරකථන අංකයක් ඉදිරිපත් කළා තිනවා 0112 477 966 කියන දුරකථන මාර්ගය ඔස්සේ ඔබට පුළුවන් මෙවැනි පැමිණිලි තියෙනවා නම් ශ්‍රී ලංකා මහ බැංකුවට දැනුම් දෙන්න. ඒ වගේම ඊටාත්ම මානුෂීය පුවතකුත් වාර්තා කරනවාද මව්බිම පුවත්පතේ. තමයි රෝගාතුරව සිහිසුන්ව සිටි ලාංකික සේවකයා කෝටි 1.5ක් වැය කර ලංකාවට එවූ සෞදි හාම්පුතා කියලා තමයි මෙම වාර්තාව සඳහන් කරන්නේ. ඉතින් මේ රෝගාතුරව සිටි සෞදි අරාබියේ වැඩ කර ශ්‍රී ලාංකික පුරවැසියෙකු ශ්‍රී ලංකාවේ මුදලින් කෝටි 1.5ක් වියදම් කරලා නැවතත් ලංකාවට එවපු වාර්තාව තමයි අද වාර්තා කරන්නේ මව්බිම පුවත්පතේ. ඊටමත් මානුෂික ආකාරයෙන් ඔහු සිහිසුන්ව සිටියේදී
මේ අරාබිය ගල්ෆෙස් සමාගමේ සේවය කරමින් සිටි ශ්‍රී ලංකාවේ ශ්‍රී ලාංකිකයෙකු වූ ඇන්ඩ්‍රු රොහාන් නැමැත්තාව ඔහු මුලේ ඇති වූ රක්තපාත තත්ත්වයක් හේතුවෙන් මාස 2කට අධික කාලයක් රෝගාතුරව සිටියේ සෞදි අරාබියේ. ඒ අනුව එහි හාම්පුතා විශාල මුදලක් වැය කරලා ලංකාවට ඔහුව නැවත එවා තිබෙනවා. ඉතින් එවැනි සිදුවීමුත් වාර්තා වෙනවා ලෝකයෙන් අවාසනාවන්ත සිදුවීම් අතරේ මව්බිම පුවත්පතයි එම වාර්තාව ඉදිරිපත් කරන්නේ. ඒ වගේම රාජ්‍ය ආරක්ෂක ලේකම්වරයෙකු ලෙස රඟපෑ උතුරුමැද කර්මාන්ත අධිකාරියේ සභාපතිවරයාව රිමාන්ඩ් කරලා තියෙනවා අද මව්බිම පුවත්පත වාර්තා කරනවා. ඒ වගේම පිරිමින්ගේ සමලිංගික සම්මාහන මධ්‍යස්ථානයක් වටලපු බවත් වාර්තා කරනවා අද මව්බිම පුවත්පතෙන්ම. ඒ සමගින් මා ඔබගේ අවධානය යොමු කරන්නේ ලංකාදීප පුවත්පතට. ලංකාදීප පුවත්පතෙත් අතුරු සිරස්තල කිහිපයක් මද වාර්තා කරලා තිබෙනවා. එක අතුරු සිරස්තලයක් තමයි බෞද්ධ සරසවි 2 අධ්‍යාපන අමාත්‍යාංශයේ යටතට කියලා ජනාධිපතිතුමාගේ තීරණය අද වාර්තා කරනවා ලංකාදීප පුවත්පතෙන්. මෙරට බෞද්ධ විශ්වවිද්‍යාල අධ්‍යාපන අමාත්‍යාංශය යටතට පවරා ගැනීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා තීරණය කර ඇති බව තමයි වාර්තා කරන්නේ ලංකාදීප පුවත්පත. ඒ අනුව බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලය සහ බුද්ධ ශ්‍රාවක විශ්වවිද්‍යාලය අධ්‍යාපන අමාත්‍යාංශයට පවරා ගැනීමට නියමිත බව ජනාධිපති මාධ්‍යාංශය වාර්තා කරනවා. ජනාධිපති බෞද්ධ උපදේශක සභාවේ 5 වෙනි සභාවාරයේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ජනාධිපති කාර්යාලයේදී පැවැත්වුණු අවස්ථාවේ තමයි මේ බව දැනුම් දීලා තිබෙන්නේ. ඒ වගේම රටනම විදුලිය නැති වුණේ අමාත්‍යාංශයේ වරදකින් නම් ඇමතිදුරෙන් ඉල්ලා අස්වන බව දළස් සලහපෙරුම මැතිතුමා නැත්නම් අමාත්‍යතුමා ප්‍රකාශ කර බවත් අද වාර්තා කරනවා. මේ පිළිබඳව ඉංග්‍රීසි පුවත්පත්වලත් වාර්තා කරලා තිබෙනවා. එතුමා ප්‍රකාශ කළ තියෙන්නේ තමාගේ අමාත්‍යාංශයේ යටතේ නම් මේ විදුලි විසඳීමට වග කියන්න ඕනේ. ඒ පිළිබඳව මේ පත් කරපු විශේෂඥ කමිටුවේ වාර්තාව දැන් ලැබෙන නියමිතයි. ඒ අනුව එතුමා එක මොහොතක්වත් අමාත්‍යාංශයේ ඉන්න බලාපොරොත්තුවක් නැහැ කියලා එතුමාගේ අමාත්‍යාංශය මේකට වැරදිකාරය වුණොත් කියලා තමයි දළස් සලහපෙරුම ඇමතිතුමා ප්‍රකාශ කරන්නේ. මම හිතන්නේ එතුමාට ටිකක් අභියෝගාත්මක කාලයක් එතුමා අධ්‍යාපන අමාත්‍යාංශය බාරගත්තු අවස්ථාවේදීම මේ කොරෝනා අර්බුදය ආවා. එතනින් පාසල් සියල්ලම වහලා දානවද පාසල් වලට මොකද කරන්න කියලා ප්‍රශ්නයක් ආවා. ඊට පස්සේ එතුමා නව මැතිවරණයෙන් පසුව එතුමාට විදුලි බල අමාත්‍යාංශය ලබා දුන්නා. එතකොට විදුලි බල අර්බුදයකට මුහුණ දෙන්න එතුමට සිදු වුණා. අපි බලමු කුමක්ද මේ පිළිබඳව යථාර්ථය කියලා. මේ ලංකාදීප පුවත්පත තමයි එම වාර්තාව ගෙනෙන්නේ. ඒ වගේම හැරමිටියෙන් යන වයස 72ක මවට තනි කකුලේ පුතා පහර දී අතක් කඩලා සැකකාර විශ්‍රාමික හමුදා සාජන් මේජර් අත්අඩංගුවට කියලාත් වාර්තා කරනවා අද ලංකාදීප පුවත්පත. ඉතාමත්ම කනගාටුදායක පුවතුත් සුබවාදී පුවත් අතරේ වාර්තා වෙලා තිබෙනවා. මේ අනුව ඉතින් ඉතාමත්ම අවාසනාවන්ත සිදුවීමක්. ඒ නිසා මම හිතන්නේ මම විස්තර කියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. කෙසේතත් මේ මාවට පහර දීලා තනි කකුලක් තිබිච්ච පුතත් මාවට පහර දීපු බව තමයි වාර්තා කරන්නේ. රට අර්ථාපල් බද්ද රුපියල් 5කින් වැඩි කරනවා කියලා වාර්තා කරනවා. ඒ වගේම කහ ගෙන්වීමේ තහනම ඉවත් කර නැහැ කියලා බන්දුල ගුණවර්ධන අමාත්‍යතුමා ප්‍රකාශ කරලා තිබෙනවා. ඒක ප්‍රකාශ කරලා තියෙන්නේ මේ කහ ගෙන්වල ගොඩක් වෙලාවට කරන්නේ මේ రీ එක්ස්පෝර්ට් කරන එක. එහෙම නැත්නම් මේ ප්‍රතිඅපනයන කරන එක. නමුත් ඒ සඳහා අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ. නමුත් අපි දන්නවා අපනයන සඳහා අවශ්‍යතාවයන් සඳහා කහ ගෙන්වීම සඳහා තහනම ඉවත් කිරීමට තමයි බලාපොරොත්තු වෙන්නේ කියලා තමයි එතුමා ප්‍රකාශ කරලා තිබෙන්නේ. ඒ වගේම ඩිලාන්ට කැඩගොඩට පුෂ්පකුමාරට මුසම්මිල්ට මැතිසබේ නව තනතුරු කියලත් අද වාර්තා කරනවා ලංකාදීප පුවත්පතේ. තාමත් මැතිසබේ විවිධ මන්ත්‍රීවරු පත් වෙනවා. සමහර දේශපාලන පක්ෂ තාමන්ගේ මන්ත්‍රීවරු තාම හොයනවා. කෙසේතත් ඒ අතරේ මැතිසබේ තනතුරු සඳහා ඩිලාන් පෙරේරා ජයන්ත කැටගොඩ සහ මේ පුෂ්පකුමාර සහ මුසම්මිල්ට නව තනතුරු හමු වෙලා තිබෙනවා. යනුව ආණ්ඩු පක්ෂයේ නියෝජ්‍ය සංවිධායකවරුන් ලෙස පාර්ලිමේන්තු මන්ත්‍රී ඩිලාන් පෙරේරා සහ ජයන්ත කැටගොඩ යන මහත්වරුන්ද සහකාර සංවිධායකවරුන් ලෙස ජගත් පුෂ්පකුමාර සහ මුහමඩ් මුසම්මිල් යන මහත්වරු පත් කර තිබෙන බව තමයි අද වාර්තා කරන්නේ ලංකාදීප පුවත්පතේ. ඒ සමගම අපි කෙටි විරාමයක් සඳහා ප්‍රධාන පාලක මැදිරියට යමු වෙනවා. ඉන් අනතුරුව අපි ඔබට බලාපොරොත්තු වෙනවා කාටුන් ඇතුළු තවත් පුවත් ගණනාවක් ගෙනෙන්න. රැඳී සිටින්න අප සමගම මේ Wake Up With Art වැඩසටහන. Welcome back. You are watching Wake Up With Art, your favorite morning TV program. Before the break, we brought you the news stories from Daily Mirror, Daily FT, Lankadeep and Mawima, mainly from the Sinhala news sections.
මම කැමති තවදුරටත් ඔබට ලංකාදීප පුවත්පත සහ සිංහල පුවත්පත් වගේම ඉංග්‍රීසි පුවත්පත් වල තවත් පුවත් සිරස්තල කිහිපයක්ම ඉදිරිපත් කරන්න. මම ඊළඟට තෝරගන්නවා දිනමින පුවත්පත. දිනමින පුවත්පතේ අද වාර්තා කරනවා අයවැය වෙනුවට බිලියන 1748ක පරිපූර්ණක ඇස්තිමේන්තුවක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වන බව තමයි දිනමින පුවත්පත අද වාර්තා කරන්නේ. යනුව 2020 අවසානය වන තෙක් රජයේ මේ දක්වා පියවා ගැනීමට තිබෙන වියදම් සඳහා බිලියන 1748ක් එහෙම නැත්නම් ට්‍රිලියන 1.48ක මුදලක් පාර්ලිමේන්තුවේ සම්මත කර ගැනීමට බලාපොරොත්තු වෙන බව තමයි වාර්තා කරන්නේ දිනමින පුවත්පත. ඒ වගේම COVID-19 ප්‍රාග්ධන ණය ලියාපදිංචිය දීර්ඝ කරලා තිබෙනවා. ඒ අනුව COVID-19 ගෝලීය වසංගතයෙන් අඩපණ වූ ව්‍යාපාර යලි නගා සිටීමට ලබා දුන්නු මේ COVID-19 ප්‍රාග්ධන ණය ක්‍රමයේ යටතේදී එම ඉල්ලුම්පත් සැප්තැම්බර් මාස 30 වෙනිදා දක්වා ඉදිරිපත් කරන්න පුළුවන් කියලා තමයි වාර්තා කරන්නේ අද දිනමින පුවත්පතේ වාර්තාවට අනුව. ඒ වගේම මහජන බැංකුව ප්ලාස්ටික් කැට වෙනුවෙන් මැටි කැට ලබා දෙන බව තමයි ජයසිරි මුණසිංහ වාර්තා කරන්නේ. දේශීය මැටි කර්මාන්තකරුවන්ට අතදීමේ සහ නව වෙළඳපොළක් සොයා දීමේ අරමුණක් මෙතෙක් කලක් තම බැංකුව අරමුණ වෙනුවෙන් මෙතෙක් කලක් තම බැංකුව මහජන බැංකුව මේ මිලදී අරගෙන තියෙන ප්ලාස්ටික් කැට ඒ වෙනුවට මැටි කැට ලබා දෙන බව තමයි වාර්තා කරන්නේ අද දිනේදී ජයසිරි මුණසිංහගේ වාර්තාව අනුව දිනමින පුවත්පතේ. ඒ වගේම කර්මාන්ත දිනේ යලි ආරම්භයි කියලා වාර්තා කරනවා. කර්මාන්ත අමාත්‍ය විමල් වීරවංශ මහතාගේ සංකල්පය කරනවා. අපි ඔබට කලිනුත් වාර්තා කරා මේ කර්මාන්තකරුවන්ගේ දිනය යලි පැවැත්වීමට කටයුතු දා තිබෙනවා. ඒ වගේම 20ට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහාය දෙනවා කියලා නිමල් සිරිපාල සිල්වා මහත්මයායි ප්‍රකාශ කරන්නේ. 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පූර්ණ සහයෝගය ලබා දෙන බව කම්කරු අමාත්‍ය ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජ්‍යෙෂ්ඨ උපසභාපති නිමල් සිරිපාල සිල්වා මහතා ප්‍රකාශ කරන බව තමයි වාර්තා කරන්නේ. මූලික වශයෙන් ප්‍රකාශ කරේ මේ 20 වෙනි සංශෝධනයේදී 19 වෙනි සංශෝධනයේ සාධනීය ලක්ෂණ තියාගෙන තමයි 20 වෙනි සංශෝධනය ගෙනෙන්නේ කියලා තමයි වාර්තා කරේ. ඊළඟට අපි බලමු දිනමින පුවත්පතේම තවත් අතුරු සිරස්තලයක් විග්නේශ්වරන්ගේ කතාව ගැන සොයා බලා තීරණයක් ගන්නවා කියලා කතානායකතුමා ප්‍රකාශ කරනවා. පාර්ලිමේන්තුවේදී විග්නේශ්වරන් මන්ත්‍රීවරයා කළ ප්‍රකාශය හැන්සාඩ් වාර්තාවෙන් ඉවත් කළ යුතු බවට ඉදිරිපත් වූ ඉල්ලීම පිළිබඳව එම ප්‍රකාශය වාර්තා වී ඇති ආකාරය සොයා බලා අවසන් තීරණයක් ගන්නා බව කතානායක මහින්ද යාප අබේවර්ධන මහතා ප්‍රකාශ කර තිබෙනවා දිනමින පුවත්පතට අනුව. ඒ වගේම දිනමින පුවත්පත වාර්තා කරනවා ඉන්දියාවේ විදුලි බලාගාරයක ගින්නකින් 9 දෙනෙක් ජීවිතක්ෂයට පත් වූ බව. ඉන්දියාවේ තෙලගානා ප්‍රාන්තයේ ජල විදුලි බලාගාරයක ඇති වූ ගින්නකින් 9 දෙනෙකු මිය ගොස් ඇතැයි වාර්තා වන බව තමයි ඉන්දියානු ප්‍රවෘත්ති වාර්තා සඳහන් කරන්නේ. අපි මවබිම පුවත්පතේ ඇතුළු පිටු වාර්තා කිහිපයකටයි ඊළඟට ඔබගේ අවධානය යොමු කරන්නේ. මවබිම පුවත්පත මෙවරත් ඇතුළු පිටු වාර්තා තුළින් දේශපාලන විවිධ දේශපාලඥයන් සිදු කළ ප්‍රකාශ පිළිබඳව සඳහන් කරනවා. ඒ අනුව අලි සබ්රි අධිකරණ අමාත්‍යතුමාගේ ප්‍රකාශය තමයි මේ ළමා අපචාරවලට දඬුවම් දෙන්න වෙනම අධිකරණයක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වන බව තමයි අධිකරණ අමාත්‍ය අලි සබ්රි මහතා ප්‍රකාශ කරන්නේ. ඒ පිළිබඳව තමයි අද මවබිම ඇතුළු පිටු වාර්තාවක් සඳහන් කරන්නේ. ඒ වගේම මවබිම පුවත්පතේම රෝහිණී කුමාරි කවිරත්න මහත්මියගේ ප්‍රකාශය 3/2 බලයක් දීමේ ආදීනව බලාපොරොත්තුවෙන් ඉන්න කියලා තමයි එතුමිය ප්‍රකාශ කරන්නේ. එකමුතුව ඒ කාර්මුණකින් සිටගත්තා නම් අපිට ලොකු ජයක් ලැබෙනවා. යහපාලනය අවශ්‍ය නැති බව කියූ බහුතර මතයට හිස නමනවා කියලා තමයි එතුමිය ප්‍රකාශ කරන්නේ. මට ජනතාව මනාප දුන්නේ ආණ්ඩු පක්ෂයේ ඉඳ ගන්න නෙමෙයි. සජිත් හැර විකල්පයක් විපක්ෂයේ ජනතාවට නැහැ. ඡන්ද පොරට නොගිය 48%න් බහුතරය එජාපේ ජනතාවයි කියලයි රෝහිණී කුමාරි කවිරත්න මහත්මිය ප්‍රකාශ කරන්නේ. 9 වෙනි පාර්ලිමේන්තුවට මාතලේ දිස්ත්‍රික්කයෙන් පත් වූ එකම මන්ත්‍රීවරිය වූයේ එතුමියයි සමගි ජන බලවේගයෙන්. ඉතින් ඒ අනුව එතුමියගේ ප්‍රකාශය තමයි අද වාර්තා කරන්නේ විසංවාද අතිරේකයෙන් මවබිම පුවත්පතේ. ඒ වගේම මවබිම පුවත්පත වාර්තා කරනවා රාජ්‍ය අමාත්‍යාංශ ව්‍යුහය සැකසීමේදී බෞද්ධ උපදේශන සභාවේ අනුශාසනා පදනම් කරගත්තා කියලා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ප්‍රකාශ කරනවා. පිරිවෙන්වල හා බෞද්ධ පාසල්වල ගුණාත්මකභාවය වර්ධනය කිරීමට ජනාධිපති ගෙන යන වැඩපිළිවෙලට ප්‍රසාදය කියලත් එහිදී සඳහන් වෙනවා. රාජ්‍ය ප්‍රතිපත්ති සම්පාදනයට සහ මහා සංඝ රුවනේ ආශිර්වාදය මඟ පෙන්වීම ඉදිරියටත් අවශ්‍යයි කියලයි
ජනාධිපතිතුමා ප්‍රකාශ කර තිබෙන්නේ. මල්වතු පාර්ශවය අනුනායක නියංගොඩ විජිතසිරි හිමියන් ප්‍රකාශ කරන්නේ නව පාර්ලිමේන්තුවේ තනතුරු බෙදා වෙන් කළ ආකාරය රටටම ආදර්ශයක් කියලා. අස්කිරි පාර්ශවය අනුනායක ධම්මදස හිමියන් ප්‍රකාශ කරන්නේ අමාත්‍යංශ සීමා කිරීමට ගත් තීරණය නිසා මහජන මුදල ඉතිරි වෙන බව. ඒ වගේම මහාචාර්ය කොටපිටියේ රාහුල ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරන්නේ භික්ෂු අධ්‍යාපනය හා බෞද්ධ අධ්‍යාපනය පිළිබඳව හෝ තේරවාද බුදුදහම පිළිබඳව සංගායනාවක් අවශ්‍ය බව තමයි උන්වහන්සේ ප්‍රකාශ කරන්නේ අද මව්බිම පුවත්පතේ ඇතුළු පිටුවෙන්. ඒ වගේම මව්බිම පුවත්පත තවත් වාර්තාවක් ගෙනමින් ප්‍රකාශ කරන්නේ මහින්ද චින්තනය යටතේ සැලසුම් කළ වයඹ පළාත් ඇල ව්‍යාපෘතිය යහපාලනයෙන් නවතා දැම්ම කියලා ජනතාව මේ මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යතුමා සිදු කළ සංචාරයකදී චෝදනා කළ බව තමයි වාර්තා කරන්නේ. ඒ අනුව ජන ගැටලු වලට විසඳුම් දෙමින් කුරුණෑගල සංවර්ධනයට අගමැතිකින් උපදෙස් ගොවිබිම් 12500ක් අස්වද්දන්න වයඹ පළාත් ඇල ව්‍යාපෘතිය කඩිනම් කරන බව තමයි වාර්තා කරන්නේ. ඒ වගේම කුඩා වැව් 350ක් සහ මහ වැව් 8ක් පෝෂණය කිරීමට නියමිත බවත් වාර්තා කරනවා අද මව්බිම පුවත්පතේ මේ අතුළු පිටු වාර්තාවෙන්ම. ඒ වගේම මේ ව්‍යාපෘතිය මගින් මහකන්නයට වගා කළ හැකි වන පරිදි මහකන්නේ ඇතුළු කන්න දෙකම වගා කළ හැකි පරිදි ජලය සැපීමට හැකියාව ලැබෙන බව තමයි මේ පුවතෙන් වාර්තා කරන්නේ. Now let's take a look at the Daily Mirror main stories. Daily Mirror reports that a Chinese arrested for operating drone camera in Colombo. A Chinese national was arrested for operating a drone camera in the high security zone area in Kolpiti in Colombo on Saturday night, police reported according to Daily Mirror. And Daily Mirror reports that the recent incidents brought Parliament into disrupt. Malwatta Mahanayaka says to the Speaker, Mahinda Abebadana, the Mahanayaka of Malwatta chapter Most Venerable Tibetuave Sri Siddhartha Sumangala Thera said on Saturday that some MPs had in recent past acted in a manner that is discredited the prestige of the House of Parliament, and these ugly censors brought disrupt to our country internationally, said Malwatta Mahanayaka according to Daily Mirror. And here Chinese national using drone. Chinese embassy in response to the story about the Chinese national using a drone video camera in the high security zone in Kolpiti, the Chinese embassy said it always requested Chinese nationals to abide by Sri Lanka's laws and regulations. Today reports on Daily Mirror. So the Chinese embassy has responded on this usage of drone camera in the high security zone. In the meantime, it reports that Rehan Jayavikrama removed from Waligama UC chairmanship. Former minister and Northern Western Province governor, the late Montige Jayavikrama grandson Rehan Jayavikrama, who has been removed from his position as the chairman of Waligama Urban Council yesterday, called for UNP leadership to hand over the party to Samagi Jana Balawegaya leader Sajith Premadasa, or to go for a second option of appointing former speaker Karu Jayasuriya to the leadership, reporting today on Daily Mirror. And Harshana Rajakaruna has been appointed as the assistant chief opposition whip, according to Daily Mirror today. So MPs Buddhika Patirana and JC Alavatuala and Nalin Bandara Jayamaha and Hector Apwami were appointed as deputy opposition whips, according to Daily Mirror. So Harshan appointed as the assistant chief opposition whip from the Samagi Janabalawegaya, according to Daily Mirror. And S.M. Marika says denying ministerial portfolios to some SLFPs are a welcome move, according to Johan Pereira's report. Denying ministerial portfolios to some of the SLFPs who got the best portfolios during the Yahapalana government is a welcome move, said Samagi Janabalawegaya parliamentarian S.M. Marika, according to Daily Mirror. Now let's take a look at the Daily News top stories. Daily News reports from in their front page main story. This is a statement from Professor G.L. Piris. He says commissions formed under 19th Amendment a disaster, says Minister G.L. Piris. Education Minister
Professor G.L. Piris has said that some members of the independent commission appointed from the 19th Amendment has been a disaster, according to Professor G.L. Piris. So this will be taken into consideration when they bring the 20th Amendment, according to the news reports, is what we see from Daily News. Also, Daily News reports that PM concerned over children living in prison with mothers, and that we brought to you from the Sinhala newspapers as well. Ministry directed to find alternative, reports on Daily News today. Time to deliver on people's mandates, says Minister Kehriya Rabukalla. Media Minister Kehriya Rabukalla said that the public had voted the government with a 2/3 majority under the PR system. It is time for the government to put the manifesto into practice without any reservations, said Minister Kehriya Rabukalla. And now this is Foreign Secretary, Sri Lanka to improve two-way trade closer to home, according to Admiral Kolomage, while noting that Sri Lanka's foreign policy is in transition. Foreign Secretary Admiral Professor Jayantha Kolomage said that the focus in future will be closer to home, mainly South and East Asia, the Middle East, Africa, with improving two-way trade and investment procedure, according to the Foreign Ministry Secretary Admiral Dr. Kolomage. UNODC ready to help Lanka combat maritime drug trafficking. Another story from Daily News today on the front page. Discussions on to admit 7,000 more to universities. The University Grants Commission is to hold a meeting with the Vice Chancellors this week to discuss the possibility of admitting 7,000 more students. UGC Vice Chairperson Senior Professor Janitha Lienage said, according to the Daily News reporting today. TNA appoints new spokesperson and national organizer. According to this report, the Tamil National Alliance has been decided to appoint Vani District MP and Tello Minister as the spokesperson and the national organizer, according to Daily News newspaper. Now let's take a look at some of the sports news from Maubima newspaper. අද Maubima පොත්පතේ ක්‍රීඩා පිටුවට විතර තමයි අපි ඔබගේ අවධානය යොමු කරන්නේ. යනුව කුසල් මෙන්ඩිස් අන්තර් සමාජ පළමු පෙළ ක්‍රිකට් තරඟාවලියේදී ද්විත්ව ශතකයක් වාර්තා කළ බව තමයි වාර්තා කරන්නේ. ඒ අනුව NCC පිළට එරෙහිව කුසල් මෙන්ඩිස් ද්විත්ව ශතකයක් වාර්තා කරලා තිබෙනවා. යනුව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මගින් සංවිධානය කරනු ලබන අන්තර් ක්‍රීඩා සමාජ පළමු පෙළ ලීග් තරඟාවලියේදී සුපිරි 8 වටේ මෙම සතියන්තයේ පැවති තරඟ 4ම ජය පරාජයකින් තොරව අවසන් වුවත් නැවතත් පිත්තෙන් දස්කම් දක්වන්න කුසල් මෙන්ඩිස් සමත්ව තිබෙනවා. යනුව NCC කණ්ඩායම සහ CCC කණ්ඩායම අතර පැවති තරඟයේ සුපිරි 8 වටේදී තරඟයේදී ජය පරාජයෙන් තොරව නිමා වුණත් නායක කුසල් මෙන්ඩිස් ද්විත්ව ශතකයක් ලබා ගැනීම කැපී පෙනුණු බව තමයි වාර්තා කරන්නේ මෞබිම පුවත්පත. ඒ වගේම IPL තරඟ කිහිපයක් මාලිංගට අහිමි වෙයි කියලා වාර්තා කරනවා. පෞද්ගලික කරුණක් හේතුවෙන් මෙවර ඉන්දියා ප්‍රීමියර් ලීග් තරඟාවලියේදී මුල් තරඟ කිහිපය ශ්‍රී ලංකා 2020 නායක මෙන්ම මුම්බායි ඉන්දියන්ස් පිළේ වේගපන්දු යවන්නේක ලෙසින් කටයුතු කරන ලසිත් මාලිංගට අහිමි වෙන බව තමයි වාර්තා කරන්නේ අද මෞබිම පුවත්පත. ඒ වගේම රට නියෝජනය කරනවාට වඩා IPL ක්‍රීඩා කිරීම ඉතාම අපහසුයි කියලායි මුරලි ප්‍රකාශ කරන්නේ. ඉන්දියා ප්‍රීමියර් ලීග් තරඟාවලිය ක්‍රීඩා කිරීම තම රට නියෝජනය කරමින් තරඟ කිරීමට වඩා අපහසු කාර්යයක් බව හිටපු ශ්‍රී ලංකා දඟපන්දු යවන ක්‍රීඩක මුත්තය මුරලිදරන් ප්‍රකාශ කරනවා. ඉන්දියා රූපවාහිනී නාලිකාවක් සමග පැවති සාකච්ඡාවක තමයි මේ මුරලිදරන් මේ ප්‍රකාශය කරේ. IPL 2020 ක්‍රිකට් තරඟාවලියේදී ක්‍රීඩා කිරීම රට නියෝජනය කරමින් ක්‍රීඩා කරනවට වඩා විශාල අමාරු කාර්යයක්. රට නියෝජනය කරන අවස්ථාවේදී ඔබට අවස්ථාව හිමි වෙන බව දන්නවා. එමෙන්ම ඕනෑම අවස්ථාවකදී දක්ෂතා අතරට එක්වීම සඳහා පන්දු යැවීමේ අවස්ථාව හිමි වෙන බවත් රට නියෝජනය කරන අවස්ථාවකදී දැන සිටි කරුණක්. නමුත් IPL තරඟාවලියේදී ඔබ කොතරම් හොඳින් පන්දු යවුවත් කණ්ඩායමේ සංයුතිය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් කණ්ඩායමෙන් ඉවත් වීමට සිදුවිය හැකි. ඒ IPL තරඟාවලිය අනිවාර්යයෙන්ම සිදුවන කරුණක් කියලා තමයි මුරලිදරන් ප්‍රකාශ කරලා තිබෙන්නේ ඉන්දියා මාධ්‍ය සමග එක් වෙච්ච සාකච්ඡාවකට සම්බන්ධ වෙමින්.
ඒ වගේම දිනමිනු පුවත්පත වාර්තා කරනවා ටොරින්ටන් ක්‍රීඩක නේවාසිකාගාරවල අඩුපාඩු සැකසීමට ඇමති උපදෙස් කියලා වාර්තා කරනවා ක්‍රීඩා හා තරුණ කටයුතු අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතාගේ උපදෙස් අනුව මේ ක්‍රීඩකයන් වෙනුවෙන් තිබෙන නවාතැන් පහසුකම් නැවත සකසන්න කියලා තමයි තුමා උපදෙස් දීලා තිබෙන්නේ. ඒ වගේම දිනමිනු පුවත්පත වාර්තා කරන ආකාරයට ජාවාලයෙන් දඬුවම් පහරින් අවසන් පූර්ව වටේට කියලත් වාර්තා කරනවා මේ අන්තර් සමාජ පාපන්දු තරගාවලිය සම්බන්ධයෙන් තමයි එම වාර්තාව ගෙනෙන්නේ. අපි වැඩසටහන අවසන් කරන්න මත්තෙන් ඔබට ගෙනෙන්න සූදානම් දවසේ කාටූන් පිළිබඳව මේ ඔබට ගෙනෙන්නේ ලංකාදීප පුවත්පතේ පංකජ රුවින්දගේ සරදම් කාටූනය. අමාත්‍යංශ ගෙවල් කුලිය මාසිකව කෝටි 10 පනිනවලු කියලා ඔන්න ඇමතිතුමා කියද්දි සරදම් අහනවා සබීතගේ බෙල්ඩිමත් අරගෙනද සර් කියලා තමයි අද ලංකාදීප පුවත්පතේ පංකජ රුවින්දගේ සරදම් කාටූනයෙන් වාර්තා කරන්නේ. මෙන්න එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධානම ගැටලුව තමයි මේ නායකත්වය සඳහා තියෙන අර්බුදය. දැන් අලුතෙන් යෝජනාවක් ඇවිල්ලා තියෙනවා කරු ජයසූරිය මහතාට මේ තනතුර ලබා දෙන්න අවශ්‍යයි කියලා. ඒ අනුව තමයි මෙන්න අපිට පේනවා රනිල් වික්‍රමසිංහ මහතා හොඳටම හති වැටලා ඉන්නේ මේ ෆුට්බෝල් තරගාවලියෙන් එතුමා එළියට ගිහිල්ලා මෙන්න කාඩ් එකක් ලබා දෙනවා. නැත්නම් මේ වයිල්ඩ් කාඩ් ක්‍රමයට කරු ජයසූරිය මහතාට මේ ෆුට්බෝලේ බාර දෙනවා බෝලේ පාස් කරන්න හදනවද කියලා තමයි මේ පෙන්වන්න හදන්නේ අද ලංකාදීප පුවත්පතේ දාසහපොලානගේ කාටූනෙන්. දැන් මෙන්න සුවාරිස්ගේ කාටූනේ දාසහපොලානගෙන්මයි මෙන්න ඉන්නවා බතික් ඇමතිතුමා ඉන්නවා. මෙන්න අහනවා බතික් ඇමතිකම හොඳ ඇමතිකමක් බං කියලා තමයි මේ අපේ බතික් ඇමතිතුමා කියන්නේ. සර්ට කවදද එහෙම හිතුනේ කියලා අහනවා අපේ සුවාරිසේ මහද්දී බතික් ඇමතිතුමා කියනවා ලයිට් ගිය දවසේ තමයි බං හිතුනේ මේ බතික් ඇමතිකම හොඳ ඇමතිකමක් කියලා. මොකද සමාජ ජාලා වලින් එල්ල වෙච්ච චෝදනා හා ප්‍රහාර හමුවේ බතික් ඇමතිකම හොඳයි ලයිට් ගියපු දවසේ හිතුණා කියලා තමයි මේ බතික් ඇමතිතුමා කියන්නේ සුවාරිස්ගේ කාටූනේට අනුව. අපි දැන් බලමු තවත් කාටූනයක්. මේ ඇවිල්ලා මව්බිම පුවත්පතේම කාටූනය. අපිට පේනවා ආරක්ෂක අමාත්‍යංශය කියන එක කුණු කූඩේට රත්තරන් අශ්වය කියන එක කුණු කූඩේට දාලා මෙන්න නියෝජ්‍ය ඇමති කියන අලුත් වාර්තාව කියවමින් ඉන්නවා. කවුද කියලා මේවට බලා ගන්න පුළුවන්. හිටපු ජනාධිපතිතුමා වගේ තමයි පේන්නේ. අපේ ජැකට්ටුවක් දාගෙන රත්තරන් අශ්වය කියන එක දැන් එළියට දාලා දැන් අලුත් නියෝජ්‍ය ඇමති කියන පොත පෙරලනවා කියලා තමයි අද මව්බිම පුවත්පත වාර්තා කරන්නේ. මෙන්න MD වීරරත්නගේ මරිසිපාල කාටූනය. අද මරිසිපාල කාටූනෙන් පෙන්වන්නේ විපක්ෂයේ පිරිසක් ආණ්ඩුවට එක් වෙන්න යනවලු කියලා තමයි එකපාරට කියන්නේ. මරිසිපාල කියනවා විපක්ෂයේ කෑම රහ නැතුවද කියලා තමයි මරිසිපාල අහන්නේ අද මව්බිම පුවත්පතෙන්. අද දවසේ වැඩසටහන අවසන් කරන්න අප තෝරාගන්නේ දවසේ පද 4 විදුර අබේනායකගේ රිලා වඳුරු සේනා ගම්වලට වැඩි පොල් පලදාව වනසති ඇස කඳුළු දිදී මන්ත්‍රී මෛත්‍රී පවසයි රටට ලැබි ඇමති කමක් නැතිනම් හිතට මදි කියලා තමයි හිටපු ජනාධිපතිතුමා ප්‍රකාශ කරන්නේ. ඒ සමගින් අපි ඔබගෙන් සමුගෙන යනවා. With that we are wrapping up our show for this Monday. We'll see you tomorrow sharp at 6:25. You take care and have a good weekend. Bye bye.